අදත් මගේ channel එක ආපුවා සාදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න යන්නේ unboxing video එකක් ගැන. ඔයාලා දන්නවා ඇති ඔයාලා videos කරද්දී sound කියන එක ඔයාලා කොච්චර වැදගත්ද කියලා. අපි තුමා blog කරන කෙනෙක් නම් sound recording කරන කෙනෙක් නම් තුමා sound effect recording කරන කෙනෙක් නම් ඔයාලා ගොඩක් වැදගත් වෙයි මම අද මේ කතා කරන device එක ගැන. මේ තමයි Zoom H1n sound recording. මේ තියන්නේ Zoom H1n කියන sound record එක. අපි මේකේ box එක ගත්තොත් මේකේ උඩ පැත්තේ අපිට ගාලා තියෙනවා Cubase LE කියන software එකයි Wavelab කියන software එකයි මේගොල්ලෝ free දීලා තියෙනවා කියලා. ඒ වගේම feedback එක ගත්තොත් එහෙම XY mic දෙකක් තියෙනවා. ඒ වගේම sound record කරන්න පුළුවන් එක තියෙනවා 24 bit 96 kHz wave format එකේ. ඒ වගේම 1.25 inch monochrome display එකක් තියෙනවා කියලා තියෙනවා. එතකොට one touch one controls. ඒ වගේම මේකේ pass කමදී limiter and auto level switch කියලා තියෙනවා. ඒ වගේම මේකේ 10 hours පාවිච්චි කරන්න පුළුවන් කියලා තියෙනවා AAA batteries වලින්. මේ package එකේ include කරලා තියෙන්නේ Zoom record එකයි AAA batteries දෙකයි guide දෙකයි. ඉතින් අපි වැඩි කතා නැතුව මේක unbox කරලා බලමු. මේ විදිහට බලා ගන්න පුළුවන්. දීලා තියෙනවා device එකේ catalog එකයි. instruction ඒ වගේම මේ Cubase LE software එකේ serial key එකයි Wavelab කියන software එකයි. මේ ටික තමයි package include වෙන්නේ. හරි. මේ තියෙන අපේ Zoom H1n device එක. මේ විදිහට තමයි තියෙන්නේ. මේක build quality එක නම් ගොඩක් හොඳයි. ඉතින් මේක බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන gain controls knob එක. එතකොට මෙතන තියෙනවා buttons වගේ audio low cut filter එක. එතකොට limiter සහ auto level කියන එක. ඊට මෙතන record සහ stop button එක තියෙනවා. ඒ වගේම මේ පැත්ත ගත්තොත් මෙතන අපි line out එකක් දීලා තියෙනවා. ඒ කියන්නේ අපිට headphone එකකින් වගේ record කරන sound එක අහන්න පුළුවන්. එතකොට මෙන්න මේ බන් දෙකෙන් ඒ අපි අහන sound එක අඩු වැඩි කර ගන්න පුළුවන්. මේක අනිත් පැත්ත ගත්තොත් අපිට මෙතන line in කරත හැකි. කියන්නේ අපිට වා වෙනම external mic එකක් කරහා මේ device එක record කරනවා නම් අපිට මෙතන line in කරලා record කරත හැකියි. මේ මෙතන delete button එක තියෙනවා. එතන මේක තමයි on කරන button එක. ඒ වගේම මෙතන USB 2.0 port එකක් තියෙනවා. මේකෙන් පුළුවන් computer එක connect කරන්න. හරි ඉතින් බැටරි ස්ථාර බලමු මේක කොහොමද වැඩ කරන්නේ කියලා.
ඉතින් අපිට මේකට තව මෙමරි කාඩ් එකක් ඉන්පුට් කරන්න. මෙතන ඒකේ මැක්සිමම් මෙමරි කාඩ් ඉන්පුට් කරන කැපැසිටි 32GB. ඊට එහා වැඩ කරන්නේ අපි මෙන්න බටන් එක පල්ලට කියලා හෝල්ඩ් කරන් හිටියාම මෙන්න මේ විදිහේ ඩිවයිස් එක ඔන් වෙනවා. ඊට පස්සේ අපිට මේක ලෑන්ඩ් එජ් එක තෝරන් තියෙනවා. ඊට පස්සේ මෙතන අපිට ඩේට් එක SD card එක රීඩ් කරනවා. දැන් මෙන්න මේ විදිහට තමයි මේ ඩිවයිස් එක බලාගන්න පුළුවන්. මම මේ ඩිවයිස් එකත් එක්කම තව ඇසරිස් කිට් එකක් තියෙනවා. මේ තියෙන ඇසරිස් කිට් එක H1n APH 1n කියන පැකේජ් එක. ටිකක් මේකට අන්බොක්ස් කරලා බලමු. මේ පැකේජ් එකේ අපිට පොඩි ටේබල් ට්‍රයිපෝඩ් එකක් දීලා තියෙනවා. මගෙන් USB කේබල් එක windshield cover එක. ඉතින් අපිට මේ ඩිවයිස් එක දාගන්න පුළුවන් පවුච් එකක් දීලා තියෙනවා. ඒවා මේක මයික් හෝල්ඩර් එක වගේ ප්ලග් කරනවා. මෙන්න මේක සදා භාවිත කරන්න පුළුවන්. තව මේ පැකේජ් එකේ USB ඇඩැප්ටර් එකක් දෙන්න charge කරන්න. මාඩ පුළුවන් මෙන්න මේ ඩිවයිස් එක මේ විදිහට මවුන්ට් කරන්න. අපිට මේ tripod legs මෙන්න මේ විදිහට තව ටිකක් දික් කරගන්න පුළුවන්. මේකත් අපිට මේ ඩිවයිස් එකට මවුන්ට් කරලා මයික් ස්ටෑන්ඩ් එක වගේ මේක අයිකන් පුළුවන්. මේක තමයි ප්ලග් එක USB charge කරන්න පුළුවන්.
තව අපිට මෙන්න මේ විදිහට USB කේබල් එකක් හම්බලා තියෙනවා. අපි ඩිවයිස් එකේ ඉන්නේ යද්දි පරිස්සම් කරන්න මේ වගේ pouch එකක් එකතු වෙලා තියෙනවා පැකේජ් එකේ. මේක එල්ලගෙන යන්න පුළුවන් විදිහට මෙන්න මේ වගේ ट्रैवल करना ना मैंने मेरे इधर पाकिस्तान में एक डिवाइस अरेंज किया है ट्रैवल कर दी हमारे विंडशील्ड कवर करने का काम बोला प्रोडक्ट pulang mau kita ngeliat ke sekali record kan pulang sound begini nih bagaimana minta gadget kita free में gift देगा मुना ताते आगे शील्ड दे दे लगे मैंने आगे माफ कर दी ඉතින් මේ සවුන්ඩ් රෙකෝඩර් එකේ X සහ Y කියලා මයික් දෙකක් දීලා තියෙනවා. මේකෙන් අපිට ස්ටීරියෝ සවුන්ඩ් රෙකෝඩ් කරත හැකියි. ඉතින් මම මේ ඩිවයිස් එක පාවිච්චි කරලා මේ ඩිවයිස් එකෙන් වීඩියෝ ඉස්සරහට කරන්නම්. අද මම ඔයාලගෙන් සමු ගන්නවා. තව මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් මගේ channel එක subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න මතක කරන්න.